Hello guys, අද එකතු වෙන්නේ FSPC YouTube channel එකේ තවත් වීඩියෝවක් එක්ක. අද කතා කරන්න යන්නේ අපි එදා මම කතා කරා කොහොමද OBS ස්ටුඩියෝ එක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගන්න කියලා. OBS කියන්නේ Open Broadcast Software කියන එකට. OBS එකෙන් කරන්නේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ගේම් එකක් ස්ට්‍රීම් කරනවා නම් YouTube වෙන්න පුළුවන්, Facebook වෙන්න පුළුවන්. ඕනම පැට්ෆෝර්ම් එකට ස්ට්‍රීම් එකක් කරන්න ඒ වගේ software එකක් ඕනේ. ඔයගොල්ලෝ voice එක ඔයගොල්ලෝ ස්ට්‍රීම් එකේ වීඩියෝ කැප්චර් එකක් ඔන්නම් දෙන්න පුළුවන්. ඒ වගේ වැඩ ගොඩක් කරන්න පුළුවන් මේ software එකෙන්. ලංකාවේ විතරක් නෙමෙයි හැම රටේම පාවිච්චි කරන software එකක්. ස්ට්‍රීම් කරනවා නම් ඒක තමයි ගොඩක්වත් software එක සාමාන්‍යයෙන් කරන්නේ මුලින්. ඒ කියන්නේ software වලින් ගොඩක්ම ස්ට්‍රීම් කරන software වලින් OBS එක මාර ප්‍රසිද්ධයි. එහෙනම් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. හරි guys. දැන් අපි OBS software එක දැන් අපි install කරගත්තා වගේ කලින් වීඩියෝ එකේ තියෙන මඟුල කලින් වීඩියෝ එකේ link එක දාලා තියෙනවා. ඒකෙන් install කරලා download කරලා install කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි දැන් ඒක icon එක new icon එක ඊට පස්සේ install කරගත්තා පස්සේ normal ඔයගොල්ලෝ app එක install කරන දේ install කරනවා. හරි 70ක් වගේ වෙන පොඩි software එකක්. කොහොම හරි දැන් මේ software එක open කරගත්ත පස්සේ මෙන්න මේ interface එක බලලා ගන්න පුළුවන්. ඒක සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ black screen එකක් තමයි එන්නේ. මොකොත්ම නැහැ. මේ settings එකම අපි හදන්න ඕනේ. අපි එහෙනම් මුලින්ම මේක තියෙනවා මේ control panel එක ගැන ඉගෙන ගන්න ඕනේ. මුලින්ම control panel තියෙනවා මුලින්ම start streaming කියලා එකක් තියෙනවා. ඒක කියන්නේ stream එක start කරන්න කියන එක. අනිත් එක start recording visual camera studio mode එකකුත් තියෙනවා මේකේ. settings එක තියෙනවා අපි දැන් මුලින්ම කරන්න ඕනේ අපි මුලින්ම record එකක් කරගන්න විදිහට record එකක් කරන්න ඔයගොල්ලෝ මුලින්ම settings වලට යන්න record එකක් කරන්න හදාගන්න settings පොඩ්ඩක් වෙනස් කරගන්න ඕනේ. මේ කියන්නේ මේ මොකක්ද වෙනස් කරන්නේ මෙතන output කියන එකට යන්න ඔයගොල්ලෝ settings වලට ගිහලා output එකට යන්න. output එකට ගියාට පස්සේ මේ ටික මොකක්ද වෙනස් කරන්න දැන් මේපා ඒ ටික මම පස්සේ කියන්නම්. මෙතන recording කියලා තියෙනවා. recording එකට දැන් ඔයගොල්ලෝ මෙතන තියෙන්නේ recording part එක. කොහෙද යන්න ඕනේ record කරලා කොහෙද යන්න ඕනේ තැන ඔයගොල්ලෝ file එක මෙතන browse කරලා දාගන්න. මම දාලා තියෙන්නේ normal videos වලට වැඩි විදිහට. ඊට පස්සේ ඔයගොල්ලෝ recording quality ගන්නවා. ඔයගොල්ලෝ සමානට ඇත්තේ same stream කියන එක. ඔයගොල්ලෝ එකට දාගන්න high quality medium file කියලා. ඔයාලට මේ file දාන්නත් පුළුවන්. ඒක ලොකු file එකක් එන්නේ. සාමාන්‍යයෙන් මේ file size එක ඇති. ඊට පස්සේ ඔයගොල්ලෝ අහන මොන විදිහකටද මේ ඕනේ කියලා output එක. ඒ කියන්නේ MP4 එකක් විදිහටද MOV එකක් විදිහටද MKV එකක් විදිහටද කොහොමද කියලා අහනවා. දැන් ඔයගොල්ලෝ මේකෙන් තෝරගෙන ඔයගොල්ලන් ලේසි සාමාන්‍යයෙන් YouTube වලින් හරි අප්ලෝඩ් කරනවා නම් ඔයගොල්ලන්ට ලේසි MP4 එකක් විදිහට දාගන්න එක නැත්නම් අපි හරව ගන්න ඕනේ. ඒ විදිහට දාගෙන ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලෝ සමාන GPU එකක් තියෙනවා GPU එකෙන් දැයි GPU powerful නම් GPU powerful නැත්නම් normal මේ විදිහට ඔයගොල්ලෝ මෙහෙම තියන්න කිසි ප්‍රශ්න නැහැ. ඊට පස්සේ record ඊට පස්සේ audio වලට යන්න audio වල මේ ටික normal තියන්න. normal තියලා ඔයගොල්ලෝ දැන් record එකේ ඔයගොල්ලෝ මොනවා හරි කතා කරනවා නම් ඒක voice කරන්න ඉඳලා ඉන්නවා නම් මෙතන mic එකට ටේක් කරලා ඔයගොල්ලෝ mic එක වෙන්න mic එකක් තියලා mic එකට mic එක set කරන්න. mic එක set කරන්න විතරයි තියෙන්නේ. ඒක ඕකේ දෙන්න. ඕකේ දීලා අපි දැන් මුලින්ම මෙතන sources කියලා source කියලා අපි මෙතනට add කරගන්න source එකක්. scene එක තියෙනවා source එකක් add කරගන්න. ඔයාලට ඕනේ දැන් recording එකක් නිසා stream record යන්න ඕනේ. game record එකක් වුණත් ප්‍රශ්න නැහැ. ඒක stream කරන විදිහටම කියලා දෙන්න ඒක. game record normal record එකක් ඔයගොල්ලෝ class එකක් කරන ඒවා කොහොම හරි වේවා.
රෙකෝඩ්ඩක් කරනවනම් මුලින්ම අපි ස්ට්‍රීම් එක රෙකෝඩ් කරගන්න ඕන කැන්න පිරීම මොනිටරේ සම්පූර්ණම රෙකෝඩ්ඩයක් විදිටම යන්න ඕනේ අ මුලින්ම එතන මෙතන ප්ලස් ලකුණත් තින මෙතැන් දිියට පස්සේ ප්‍රස්සාගුණ තින ඩිස්පේ කැච්චක ඒකට ඔයාට කැමති නමක් ඔන්න දෙන්න දැයගොලන්ට පේන ඇති මෙතැන්ට දැන් අපේ පිටි පස්ස තියෙන ස්ක්‍රීන් එක මෙතැන්ටාව සේන එන්න වගේ දැන් ඊට පස්සේ දැන් මෙතැන්ට දැන් මෙතන ස්ක්‍රීන් එක මෙතැන්තාව දැන් අපි එකට වොයිස් කරනවාගුවන මුලින් වොයිස් නැතන් නොමල් දෙන්න පුලා ඒස් කරන්නන මෙතන පස්සගන්නගන්න ඕඩියෝ ඉන්පුට් කැප්සගෙන එකටත් කවටය නවදන්න නවදී ලවගල මයික් කත්තින මයික දරන්න එකතුල ඕකේ දෙන්න දැන් ඕගොලන්ට කියන්න පුලන් දැන්ගොලන්ට රෙකෝඩ්ඩක් කරන්න පුළුවන් ඇකොල කොට්ටාන ස්ටිගන කලා දැන් කියන්න රෙකෝඩ් කරගන්න ඔන්න නිත ස්ටාර්ට රෙකෝඩිං කර බන්න එක්කරපුකාම් මෙතනින් එක්කරගම් මෙත රතු පාටින් රෙකෝඩින් වෙනවා ඉටවශකුල රෙකෝඩ් ගම රෙකෝඩ් ගම මෙතන ස්ටොප් රෙකෝඩින් ගන්න ස්ටොප් ඩි ගමන් ඉටවස ගොල්ඩ සේව් කරපිටන්ට රෙකෝඩිං වැටනවා දැන් අයන් අපි දැන්තමයි අපි හොඳම ටික ස්ටාර්ට් ස්ත්‍රීමින්යක් කරන්න කොහොම දැන්තම ස්ත්‍රීම්යක් කරන්න අයින් අපි සෙකන්ටි පඩ මාඩු කරගන්න ඕන අපි මුලින්ම කැනි ගේමක් කැත්ත කරන්නවා නම් ගේමකින් බිස්ටිම් ගන්න YouTube එකට ගමු අපි මුලින්ම ඒකත් අවට්පුට් එක ගන්න අවට්පුට් එකට ගිහින් ඔයගොල්ලෝ තින වීඩියෝ බිට්‍රේන්ජ් කියලා ඒක ඔයගොල්ලෝ දාන්න ඕනේ සාමාන්‍යයෙන් ඉන්ටර්නෙට් ස්පීඩ් එක අනුව ඒ කියන්නේ ඔයගොල්ලෝ හොඳ ෆයිබර් කනෙක්ෂන් එකක් තියෙනවා නම් ඔයගොල්ලන්ට බය නැතුව මේක දිගක් පන්දිනවා ඔක 5000 කියලා දාන්න පුළුවන් හොඳට තියනවා නම් ඔයගොල්ලෝ නිකන් ඩොංගල් වලින් හොස්පොට් වලින් කරනවා වගේ හිතනවා එහෙනම් ඉතින් මේක දැන් ඔයගොල්ලන්ට අප්ලෝඩ් වීඩියෝ බලා ගන්න පුළුවන් ඉන්ටර්නෙට් එකේ ගහලා බලන්න ඉන්ටර්නෙට් ස්පීඩ් එක ටෙස්ට් කරලා බලන්න එතකොට ඔයගොල්ලන්ට ස්පීඩ් ටෙස්ට් එකක් කරන්න පුළුවන් එතනින් මෙතැන්ට ඔයගොල්ලෝ දැන් හොස්පොට් වලින් දෙනවා නම් මෙතැන්ට දෙන්න 500ක් වගේ මේක අඩුවෙන්න අඩුවෙන්න වීඩියෝ එකේ ක්වොලිටි අඩු වෙනවා ඒක තමයි විට්‍රේට් කියන්නේ වැඩියෙන් වැඩියෙන් ක්වොලිටි වැඩි වෙන ඔයගොල්ලෝ වෙන විදිහටම ක්වොලිටි වෙලා තමයි එළියට අවුට්පුට් එක දෙන්නේ ඒ විදිහයි මෙතන කරන්නේ මෙතනත් ඔයගොල්ලන් වීඩියෝ එකක් වීඩියෝ එකක් කරන්නේ මෙතන ඔඩියෝ විට්‍රේට් ඔඩියෝ ක්වොලිටි සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ 120 160 වගේ තියාගන්න නෝමල් එක වුණා ඊට පස්සේ අපි ඔඩියෝ වලටත් ඔයගොල්ලෝ මෙතන ඩෙස්ක්ටොප් ඔඩියෝ වලට ස්පීකර් එකක් තියෙනවා ස්පීකර් එක දෙන්න වීඩියෝ ඒවල මෙතන තියෙන්නේ ඔයගොල්ලෝ බේසික් රිසොලූෂන් එක ඒ කියන්නේ මේක මේ රෙකෝඩ් වෙන ස්ට්‍රීම් එක ඒ කියන්නේ ඔයගොල්ලෝ මුලින්ම මෙතන අවුට්පුට් එකට දෙන්න ඕන සාමාන්‍ය YouTube වගේ YouTube Facebook වගේ යනවා නම් ස්ට්‍රීම් කරනවා නම් සාමාන්‍යයෙන් 1280 තමයි normal resolution එක දෙන්න ඕනේ. ඔයගොල්ලෝ මොන්ඩ resolution එක කියලා මෙතන දෙන්න පුළුවන්. මම ඒත් resolution එකම මෙතන තියෙනවා. filters මේකක් දාන්න ඔයගොල්ලෝ normal මේක දාන්න මම කරලා තියෙන්නේ. ඊට පස්සේ hotkey තියෙනවා. hotkey වලින් ඔයගොල්ලන් කැමති නම් මෙතනට hotkey එකක් දෙන්න පුළුවන් start streaming කියලා. ඕන hotkey එක. ඒ කියන්නේ ස්ටොප් කරන්න hotkey එකක් දෙනවා. කැමති නම් දෙන්න පුළුවන් ඔයගොල්ලන්ට ඕන එක. ඕන එකක් තියෙනවා මෙතන. advanced option එක මේ විදිහටම ඔයගොල්ලෝ සෙලා ගන්න. හරි දැන් ඕකේ ඔයගොල්ලෝ ඇප්ලයි කරලා ඕකේ දෙන්න. ඕකේ දුන්නාට පස්සේ දැන් ඔයගොල්ලෝ කරන්න ඕනේ දැන් මෙතන ස්ක්‍රීන් එක රෙකෝඩ් වෙනවා. ඒ කියන්නේ ස්ක්‍රීන් එක මෙතන පෙන්නනවා දැන්.
ඔගොලන්න දැන් ගේමක් එම කැප්සගෙන අපි ගේම කැප් නම්ම ගොලන්ට ගේම කැප්ස කරන්න දැගොල්ලෝ ඩිස්පේ කැප්යන්නවා රිසේ අයින් කරන්න එතන එක බලා ඉගසෝකොල මෙතනින් මුලින්ම පලෙන් සීල්ල එක අපි හදන්න ඕනේ පලේ සීල්ල එකට කොළ මෙත මුලින් දාන්න මීඩිය හැප්ච එක කැමති අන්දාන්න මෙතැන්ට ඔගොල වීඩිය කැට් කර නිගන්නේ වීඩිය තමයි ස්ටාර්ට් එකට දැන් ඔගොල ස්ත්‍රීම පටන් ගන්න කලින් පොඩ ස්ටාර්ටක් දෙනන හොඳ ස්ටාර්ට්කට විනාඩියන් දෙකක් පොඩි වීඩිය කොගල හදාගන්න කොල්ල ඉන්ට්‍රෝ එක වගේ එක තැන්ට බෑගන එතන්ට බ්‍රවස් කර දාගන්න ඕකෙ ටස තන්ට පල එක වැටෙනවා ඉටවස් දෙවනියට ඔකොල් දැන් ඒක ඉවරනට පස්සේ ඔකොල දැන් ගේමය කැප්ත කරනද ගේම් ලොස්ගේම්න ගේම් කැප්චයන්න නැත විින්ඩු කැප්චන්න මං කමන්න මගේම් කැප්ටම යන්න ගේම් කැප්ච එක බන්න එබුවට පස්සේ දැ ඔගොල් මෙතන කැමතින එක නමත් දෙන්න ගන්න මදීල ගේම් යන්න ගේම් කල්ත කිය පස නම නම ඉටස මෙතන මූඩ් කියල් දින මෝඩ් එකට ඔකොළ ගන්න මන්දාන මූඩ් එක ඒක දාන්න එක දාලා ඒක දැම්මට පස්සේ මෙන්න මේ වගේ වින්ඩුව එකක් ඕපන් විඩුව කියල ගත්තන එක පස්සේ ඔගොල ගේම කෝපන් කරන්න තියාගන්න ගේම කෝපන් කරලා තියාගත්තට පස්සේ ඔගොල මෙතන ගේම් ඕපන් වෙන ගේම් ටික මෙතන වෙනවා ගේම් ඕපන් ලා තියෙනවා ඩැප් ටික හිම බෙද වෙන මෙතන දැන් අපනම් මෙතන වීඩියෝ ප්ලේයර් මම ඕපන් කරලා තියෙන්නේ ඒක බුවා හරි දැවගොලන්න පේන ඇති ගේම් එක ඕපන් කරපුුවමන් ගේම් එක මෙතැන්ටාව ද මේක ඕකේ දෙන්න දැවගලන් ගේම් එක මෙතන හිච්ච කදාගන්න අන දැවගොලන්න පේන ඇති ගේම් එක මෙතැන්ටාව ලස්සට ඉටස මෙතැන්ට අපි කලින් මෙතන ඔඩිය දෙන්න ඕන ඔඩිය දැවගලන් පෙන ඔඩිය එක යනගේ දැන් කතා කරන්න ඔඩියක මෙතනින් යන ඊට පස්ස මුලින්ම ස්ටාර්ට් එක මේක වහන්න ස්ටාර්ට් එකට ම වීඩියක් දාන ස්ටාර්ට් එකට වීඩියක් ඔකොල දාගන්න වීඩිකත් දාගත්තට පස්සේ නොමල් වෙතන වීඩියෝ පෙන්න්නවා ඉටස වීඩිය ගිහිලි වන්නකම ඔගොල්ලෝ මේක ඕපන් කරන මේ කෝෆ් කරලා ගේ මේ පල්ල හටද මේක පෙන්න්න නැති හරි දැන් පෙන්වාගේ එක ඊට පස්ස දැන් ඔගොල්ලන් ගේන්න තෙන ඔගොලන් තියන්න ඔගල් ඔකුළු ස්ට්‍රීම්යක් කනම කතා කරන්න ඉටස් දැන් අපි ස්ට්‍රීම් එකට ගොඩක් දොන රෙඩි තව එක දෙයක් අපි කරන්න ඕනේ අපි දැන් අයින් සෙටින්සල්ට යන්න සෙටින්සල්ට ගිල්ල ඔගොල්ල කරන්න ඕනේ ස්ටාර්ට් නෑ මෙතන ස්ට්‍රීමින් කියලෙන ස්ට්‍රීමන් කියන කරන්න ස්ට්‍රීමන් කියන කියරව සවිසස් කිය ඔගොල්ල මෙතරින් ඔගොල්ල තෝරන්න ඔගොල්ල ස්ට්‍රීම් කරන පැත්වම YouTube තින ඩේට තින ෆේස්බුක් තින හැමදම ගොඩක් ඒව තිනවා අදැන් අපි මං ඔගලන් පෙන්න්න YouTube විස්ට්‍රීම් නැකරදිය දැතන YouTube කියනක සිත් කරන්න YouTube කියනක සිත් කරගම මෙතන ස්ටාර්ට් ස්ට්‍රීම් කීයක් ඉන්න ස්ට්‍රීම් කිය එකක් ඉන්න ස්ට්‍රීම් ගීකට ඔකොලො ස්ට්‍රීම් කීක හොයාගන්න අපි මුලින්ම YouTube බල ස්ටඩියවලට යන්න ඕනේ මෙන්න වගේ YouTube ස්ට්‍රීම් ස්ටඩියවලට ගියාට පස්සේ ඒ කියන්න ගෝ ලයිවල්ට ගෝ ලයිවලට ගීකම ඔගලන්ට ගෝලව මේකට යන්න ඔගොල්ලො ඉට පස්සේ ඔගොල කරගන්න
ඊට පස්සේ දැන් ඔයගොල්ලන්ට දැන් මේ වගේ එකක් එනවා. ඔයගොල්ලෝ මෙතනින් එඩිට් කරගන්න ඔබට නම් දාගෙන ඔයගොල්ලෝ වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා වගේ තමයි ස්ට්‍රීම් එකක් එඩිට් කරගන්න ඔයගොල්ලෝ. ඊට පස්සේ මෙතන තියෙනවා ස්ට්‍රීම් කී එක. ඔයගොල්ලෝ පේන ඇති ඒක පාස්වර්ඩ් එකක් වගේ පෙන්නන්නේ. ඒක අපි මෙන්න මෙතන පුරන් ඒක කොපි කියලා වැටෙනවා. ඒක එතන පුරන් කොපි කියලා වැටෙනවා. මේක කාටවත්ම පෙන්නන්න එපා. මේක කාටවත් කියන්නත් එපා. මේක මේ ඔයගොල්ලන්ට ගොඩක්ම වටින එක. නැත්තම් මේක කවුරු හරි දැනගත්තොත් ඔයගොල්ලෝ channel එකේ වෙන කෙනෙක්ට උනත් යන්න පුළුවන්. මේක කොපි කරගන්න. මේ කොපි කරගෙන මේ යන්ට ගන්න. කොපි කරගෙන මෙතනට අපි normal paste කරන්න. paste කරලා මෙතන apply දෙන්න. apply දුන්න ගමන් ඔයගොල්ලෝ මෙතන start කරන්න. start කරපු ගමන් ඔයගොල්ලෝ normal stop කරපු ගමන් මෙතන ඔයගොල්ලන්ට ස්ට්‍රීම් එක ගන්න පෙන්නනවා. ඒ විදිහට normal ස්ට්‍රීම් එකක් කරගන්නේ. ඔයගොල්ලෝ මේක පුරුදු වෙන්න මේක තව තියෙන වැඩ කැලි ගොඩක්. වීඩියෝ එක දික් වෙන්න නිසා තමයි මම මේ ඔකට කතා කරේ නැත්තේ මේ ගැන. ඒක නිසා ඔයගොල්ලෝ මේක කිගවට ඕසස් දාලා ඕසස් ටයිප් කරලා ටෙස්ට් කරලා බලන්න. මොකක්කනේ බැග් වෙන ප්‍රශ්න හරි આવොත් මට පල්ලෙන් කමෙන්ට් එකක් දාලා දෙන්න. මම ඒකට එක්ක වීඩියෝ එකක් හරි ඔයගොල්ලන්ට රිප්ලයි කරවන්න. අපි එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් නැවත හම්බෙමු.